සුබ උදෑසන ප්‍රදීප මහත්තයා. කිව්වා මේ ඇත්තටම සතුටුයි මේ කන්න මේ පිළිබඳව. මොකද මේ අපි මෙච්චර කාලයක් TSP පොහොර භාවිතා කරා, එක වර්ගවල පොහොර භාවිතා කරා. ඒ වුණාට මේ සැරේ මේ අපිට හඳුන්වලා දුන්න මේ කෘෂි උපදේශක මහත්තයා ESP මේ පොහොර මේ හැබැයි අපි ඒකෙදී මම මේ ලොකු දෙයක් අත්විඳා. මොකද හේතුව පොහොර භාවිතය ගොඩක්ම අඩු වුණා. මම යූරියා සහ රතු කුඩු විතරයි භාවිතා කරේ. එතකොට මට දියර පොහොර වර්ග දෙකක් ලැබුණා, අකරයට ලීටර් 2 ගානේ. ඉතින් ඒකෙන් යෙදුවට පස්සේ අර TSP භාවිතයේ මේ ගොඩක් වෙනසක් තේරුණා. එතන TSP අපි බොරුවට මේ ඇත්තටම භාවිතා කරන්නේ මේ ඊට වඩා හොඳයි මේ කාබනික පොහොර භාවිතා කරලා මේ ESP මේ කාබනික පොහොර භාවිතා කරලා මේ වගේ හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. මේ ඇත්තටම මේ මම දැන් අවුරුදු 10ක් විතර මේ ගොවිතැන කරනවා. ඒ කරාට මේ කන්නේ මට ගොඩක් සතුටු මේ දායක දෙයක් සිද්ධ වුණා. මොකද හේතුව අඩු පොහොර භාවිතයක්, මේ ලොකු වියදමක් නෑ. කෘමිනාශක වලට අපිට ලබා දුන්නා මේ දියර පොහොර එකක්, ඒකත් කාබනික පොහොර ද්‍රව්‍යයක්. ඒ හින්දා මේ වසවිසෙන් තොරව මේ හොඳ මේ බත් වේලක්, අපේ භාෂාවෙන් කිව්වොත් බත් වේලක් කන්න පුළුවන් මේ කන්නේ ඉඳලා මේ පළවෙනි කන්න මම භාවිතා කරපු මේක මම දිගටම කරගෙන යනවා. මේ ඉදිරියේදී මට මේ මං හිතනවා මීට වඩා මට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙයි කියලා. බොහොම හොඳ ආරම්භයක් ගත්ත ප්‍රදීප මහත්මයා. මම මෙතනදී පුරා පැහැදිලි කිරීම ටිකක් ඔබතුමාට කරන්නම්. අවබෝධය අලුත් කරගන්න. අපි නිෂ්පාදනය කරන්නේ ඇත්තටම කාබනික පොහොර එකක් නෙවෙයි, ඒ වගේම රසායනික පොහොර එකකුත් නෙවෙයි. මේ පොහොර එහෙම නැතිනම් මේවට අපි ඇත්තටම කියන්නේ ජෛව සක්‍රීය පාංශු සත්කාරක. ඇත්තට මේවට පාංශු සත්කාරක කියන ආදේශක නාමය තමයි අපි පට බැඳලා තියෙන්නේ. එතකොට පාංශු සත්කාරක වල තියෙන වටිනාකම අර එක පාරම අර කෘතිම යෙදවුම් මත තමන්ගේ භෝග වගාව කරගෙන ආපු ගොවියොන්ට හොඳ අර හැරවුම් ලක්ෂයක ලැබෙන අත්දැකීම් ටික පුතුමාට ලැබිලා තියෙනවා. එතකොට මේවා අපි පොහොර කියන කැටගරිය ගන්නකොට කෘතිම පොහොර තියෙනවා, කාබනික පොහොර තියෙනවා, ඊළඟට ජෛව පොහොර තියෙනවා. එතකොට මෙන්න මේ අපි හදන සියලුම නිෂ්පාදන කාබනික අපද්‍රව්‍ය ටික අරගෙන සුද්ධජීවී ජීර්ණ ක්‍රියාවලියක් හරහා ඉතා ගුණාත්මක ඉහළ ප්‍රතිඵලදායක ජෛව පොහොර එකක් විදිහට තමයි අපි මේ වැයන්නේ. එතකොට ඒකෙදී එපතුමා පාවිච්චි කරේ මූලික පොහොර එකක් විදිහට වෙනදා පාවිච්චි කරපු TSP එක යොදන එක නතර කරා. අපි නතර කරලා මේ TSP එක සාමාන්‍ය පිටරටින් ආනයනය කරන්නේ. මේ ආනයනය කරන TSP එකට යන මිලත් වැඩි. ඒ වගේම අපි ලංකාවේ නිෂ්පාදනය කරන ESP එකේ සැලකියුතු සාමාන්‍ය රුපියල් 2500ක 3000ක වගේ වෙළඳපොළ මිල පැත්තෙන් ගත්තොත් සේවිං එකක් ගොවියට තියෙනවා. එතකොට මෙන්න මේ නිෂ්පාදනය මූලික පොහොර එකක් විදිහට අපි පාවිච්චි කරා. TSP සම්පූර්ණ අයින් කරා. එතකොට ඒකත් එක්කම අපේ පසේ පාංශු හිතකර සුද්ධජීවීන්ගේ ගහන ඝනත්වය හදා ගන්නට අපි ඔබතුමාට ක්‍රොප් කියා සහ බැක්ටෝ බූස්ටර් කියලා ජෛව දියර පොහොර වර්ග දෙකක් දුන්නා. ඊට අමතරව රෝග හා පලිබෝධ පැත්තෙන් විශේෂයෙන්ම පලිබෝධ පාලනයට අපි ඔබතුමාට PIB1 කියලා නිෂ්පාදනයක් හඳුන්වලා දුන්නා. මේ PIB1 එක කරන්නේ ගහේ ප්‍රතිශක්තිකරණ හැකියාව වඩවන එක. ඒතර ප්‍රතිශක්තිකරණය කියන්නේ මොකක්ද කියන එක අපට සාපේක්ෂව හිතා ගන්න පුළුවන්. මේක ගස්වලට කොහොමද ප්‍රතිශක්තිකරණ හැකියාව ගස්වල තියෙන්නේ කියලා ඔබතුමාට පැහැදිලි කරොත් මෙන්න මේ විදිහ දෙයක් අපි දැකලා තියෙනවා. සමහර වී ප්‍රභේද තියෙනවා ගොඩක් ලෙඩ රෝග වලට පාත්‍ර වෙන සම්භාවිතාව අඩුයි. සමහර වී ප්‍රභේද තියෙනවා බොහොම ප්‍රබල ලෙස ලෙඩ රෝග වලට පාත්‍ර වෙන සම්භාවිතාව වැඩි. එතකොට ගොවියෝ ඕක කන්නක් දෙකක් අත්දැකීමෙන් තේරුම් ගන්නකොට අර වී වර්ගයට ලෙඩ වැඩි කියන එකත් එක්ක ඒ වී වර්ගේ පොඩ්ඩක් අයින් කරන්න පෙළඹෙනවා. ඒතර මෙන්න මේක තමයි ගහේ තියෙන ලෙඩ රෝග වලට ඔරොත්තු දීමේ ස්වභාවික ඥානමය සාධක මත පවත්වාගෙන යන හැකියාව. ඒතර මෙන්න මේ හැකියාව තමයි අපි ගස්වල මේක සාමාන්‍ය බීජවල තියෙන ඥානමය සාධකත් එක්ක පවත්වාගෙන යන හැකියාවක්. අන්න ඒ හැකියාව දියුණු කිරීමට අදාළ යෙදවුමක් විදිහට තමයි අපි දෙන්නේ PIB1 plant immunity booster. එහෙම නැත්නම් ශාක ප්‍රතිශක්තිකරණ වර්ධකයේ විදිහට. ඒතර මේක අපි කියන්නේ දින 12, දින 40, දින 26,
දින 40 කියන තුන් අවස්ථා තුනක් මාස 3මාරි ගොයමකට යොදන්න. මේ යෙදීම තුල ගොයන් කපන කම්ම කීඩෑවෙක්ගේ ගොයන් මැස්සෙක්ගේ කිසිම හානියක් ගොයන් කපන කම්ම එන්නේ නැහැ. ඒතකොට මෙන්න මේ தත්ත්වය අත්විඳින්න පුළුවන් යායක් විදිහට කරනකොට මේ යායේ තියෙන අර ජෛව පද්ධති තුලණය කියන එක සමබරව වෙනකොට මේ යායට වැළඳෙන ලෙඩ රෝග 100%ක්ම අයින් වෙන්න පටන් ගන්නවා. එතකොට මෙන්න මේකේ ප්‍රතිලාභ තියෙන්නේ ගොවියාගේ නිෂ්පාදන පිරිවැයට. එතකොට මෙන්න මේ කරුණු ටිකත් එක්ක ඔබතුමා මම සාමාන්‍යයෙන් දුරකථනයෙන් කතා කරනකොට පැහැදිලි කරපු දෙයක් තමයි මහත්තයා මේ ක්‍රමවේදය මම පටන් ගත්තේ පළවෙනි කන්නේ අපි ඉලක්කගත වැඩසටහනක් ඔබතුමා ප්‍රමුඛ තව අපේ ප්‍රේමරත්න අයියා තමයි මේකට මූලිකයා වුණේ. එතකොට ප්‍රේමරත්න අයියට මම කරපු පැහැදිලි කිරීම එක එතුමා ගිය කන්නේ මේ වැඩසටහන යාගේ කුඹුරේ කරා. ඊට පස්සේ තව මට ගොවි මහතුරු 5 දෙනෙක් විතර සම්බන්ධ කරලා දෙන්න කිව්වා. එතුමා දන්න කියන මේ ගොවිතැන ඌමනාවෙන් උනන්දුවෙන් කරගෙන යන ගොවි මහතුරු කීප දෙනෙක් එක්ක අපි මේ වැඩසටහන පටන් ගත්තා. මේකේ ඉලක්කය කන්න 6ක් මේ වැඩසටහන අපි යනවා. මේ වැඩසටහන නම් කරලා තියෙනවා තිරසාර පාංශු පෝෂක කළමනාකරන වැඩසටහන කියලා. මේ වැඩසටහන කන්න 6ක් අකණ්ඩව අපි තෝරාගත්ත ශේෂ්ත්‍රයක යන්න ඕනි. මේකෙදී අපි කරන්නේ පස්සේ බයොලොජිකල් ප්‍රොපර්ටිස් ටිකයි එහෙම නැතිනම් පස්සේ තියෙන පාංශු හිතකර සුද්ධජීවීන්ගේ ක්‍රියාවලිය සක්‍රීය බව වැඩි කරන එකයි ඊළඟට තමයි පස්සේ පාංශු කාබනික ද්‍රව්‍යවල percentage එක වැඩි කරන එක. එහෙම නැත්නම් පස්සේ බයොලොජිකල් ප්‍රොපර්ටිස් ටිකයි soil organic properties ටිකයි develop කරලා පස තුල පස්සේ ජෛව රසායනික සංයුතිය ඉහළ පරාසයකට ගෙනා ගන්න. මෙන්න මෙතනදී අපිට අත්විඳින්න ලැබෙනවා පස තුල පෝෂක නිර්මාණය කර ගැනීමේ ක්‍රියාවලිය බොහොම සක්‍රීය මට්ටමකට එනවා. ඒ එනකොට අපිට බාහිරින් දාන්න ඕනි යෙදවුම් වල අවශ්‍යතාවය ක්‍රමානුකූලව අධෛර්යමත් වෙනවා. එතකොට මෙන්න මේකත් එක්ක අපේ නිෂ්පාදන පිරිවැය අවම වෙනවා. ඒ වගේම මේ පස තුල තියෙන පෝෂක නිර්මාණය කර ගැනීමේ චක්‍රයේ සක්‍රීය මට්ටමේ තියාගන්න අපේ අස්යන්න වැඩි වෙන්න පටන් ගන්නවා. ඒතර මෙන්න මේ ක්‍රමවේදය තුල අපි උත්සාහ කරනවා කන්න 6 යනකොට අක්කරයකින් ගන්න අස්යන්න වී කිලෝ 4000ක 5000ක පරාසයකට ගොවියා අරන් එන්න. මෙන්න මේ ඉලක්කය පෙරදරි කරගෙන අපි තිරසාර පාංශු පෝෂක කළමනාකරන වැඩසටහන කියලා අම්පාර දිස්ත්‍රික්කයේ වගේම දිස්ත්‍රික්ක ගණනාවක මේ ව්‍යාපෘති අපි ගොවි මහතුරු සම්බන්ධ කරගෙන යනවා. මෙන්න මේ ව්‍යාපෘතිය අවසානයේදී අපි උත්සාහ කරනවා මේ පසට මේ ජල ප්‍රභවයන් වලට මේ වායුගෝලයට මේ ජෛව පද්ධතියට කෙටියෙන්ම කිව්වොත් මේ පරිසර පද්ධතියට බොහොම ඇලුම් කරන මේ පරිසර පද්ධතියට තියෙන ලෙන්ගතු භාවය වැඩි මානව හිතවාදී ගොවි ප්‍රජාවක් මේ ගොවි බිම් වලින් බිහි කරගන්නට. එතකොට මේ ගොවි ප්‍රජාව හදන හාල් වල තියෙන විශේෂත්වය තමයි අන්තර්ගත khනිජ ලවණ සංයුතිය බොහොම ඉහළ පරාසයක පිහිටලා තියෙනවා. මේක අපිට විද්‍යමාන වෙනවා මේ විදිහට හදන වී කිලෝ 100ක් අරන් ගිහිල්ලා මෝලයකට ගිහිල්ලා කෙටුවාම තියෙන හාල් වල ප්‍රතිශතය. මෙන්න මේ හාල් වල ප්‍රතිශතය වැඩි වීමත් එක්ක මේකේ අන්තර්ගත khනිජ ලවණ සංයුතිය තමයි වැඩි වෙලා තියෙන්නේ. වී යටේ අපි කියනවා පිරිච්ච බව වැඩි කියලා. මේකට සරලම කාරණේ. ඒ වගේම තමයි මේ හාල් පරිභෝජනය කරනකොට අපිට දැනෙනවා කටට දිවට වෙනම රසයේ වෙනසක්. මෙන්න මේකත් එක්ක අපි දන්නවා මේ හාල් වල තියෙන ක්වොලිටි එක වැඩි. එතකොට මෙන්න මේ වගේ නිෂ්පාදනයකුත් අපි රටේ සහල් පරිභෝජනය කරන පාරිභෝගිකයාට දෙන්න අදිටන් කරගෙන ඉන්නවා. ඒතර මෙන්න මේකත් එක්ක ඔබතුමාලා වගේ අලුත් දේවල් බොහොම සුබවාදීව වැළඳ ගන්න උත්සාහ කරන ගොවි මහතුරු අපිට ඇත්තට මේ ගමන යන්න ලොකු හයියක්, ලොකු දිරියක්, ලොකු ශක්තියක්. එතකොට ඔබතුමාගේ අව්‍යාජ නිර්වාජ අදහස් ටික අපිට බෙහෙවින්ම මේ වටිනවා. මේ ක්‍රමවේද ඔබතුමාගේ ගම්මානේ එහෙම නැත්නම් ඔබතුමාගේ ගොවි සංවිධානයේ අපසිරිය තුල මේක ව්‍යාප්ත කරගන්නට මේකේ හොඳ පැත්ත මිනිස්සුවත් පැත්තට ගෙනියන්න. එතකොට මට කියන්න සාමාන්‍යයෙන් ඔබතුමා මේකේ යෙදවුම් පැත්ත ගත්තොත් මඩ පොහොර එක වෙනුවට අනයනික එහෙම නැත්නම් අනන්තික TSP වෙනුවට අපි දුන්න ESP එක කොහොමද පාවිච්චි කරේ මතක විදිහට කියන්න. සමහරට ඒ රිසර් මතක නැතුව ඇති. මතක විදිහට කියන්න. ඊට පස්සේ මේකේ V වර්ගයේ මේකේ සාමාන්‍ය මඩ පොහොර අපි ඔබතුමාට දුන්න ESP එකේ කිලෝ කීයක් වගේ මේකට පාවිච්චි කරගත්ත ප්‍රදීප මහත්තයා? ESP අක්කරේට පළවෙනි වාරයේදී කිලෝ 25ක් පාවිච්චි කරේ. ඊට පස්සේ දෙවෙනි වාරයේදී තුන්වෙනි වාරයේදී ඒක චුට්ට මේ ක්‍රමයෙන් අඩු වුණා. මේ එතකොට
එතකොට යූරියත් ඒ පළවෙනි වාරදී සහ දෙවෙනි වාරදී තුන්වෙනි වාරදී ඒ දාපු මේ ප්‍රමාණය අඩු කරා. හැබැයි මීට ඉහතදී කන්නවල මම තනිකරම යූරියා සහ මේ රතුකුඩු තමයි තවත් වෙන වර්ග තමයි යෙදුවේ. මේකදී මේ ESP පළවෙනි වාරයේදී කිලෝ 25යි දෙවෙනි වාරයේදී ඊට වඩා ගොඩක් අඩුයි. තුන්වෙනි වාරයේදී තවත් අඩු ප්‍රමාණයක් තමයි පාවිච්චි කරේ. ඉතින් මට ඒක මේ ආර්ථික මාතින් ගොඩක්ම මේ වාසිදායක වුණා මේ දාපු ක්‍රමවේදයෙන් හින්දා. ඒ කියන්නේ මූලික අවස්ථාවේ අපි නිර්දේශ කරා ඔබතුමාට ESP කිලෝ 20ක් හෝ 25ක අතර ප්‍රමාණයක් අක්කරයකට යොදා ගන්න. මේක මඩට දාන්න නැතුව පුළුවන් තරම් පැල ගොයමට දාගන්න කියලා. එතකොට මඩට දාන්න එපා කියලා කිව්වේ සාමාන්‍යයෙන් පැරෂූට් දානවා නම් ට්‍රාන්ස්ප්ලාන්ට් වගේ කරනවා නම් මඩට දාගන්න කියලා කිව්වා. ඒකට හේතුව තමයි අපි මේකේ ගුණනය කරලා ඉන්න පාංශෝහිතකර සුද්ධජීවීන් මේ ESP එක තුළ මේක එකෝ සුපර් ෆොස්ෆේට් කියන විදිහට තමයි අර්ථකථනය වෙන්නේ අර්ථ නිරූපණය වෙන්නේ. එතකොට මේ එකෝ සුපර් ෆොස්ෆේට් කියන වචනේ මුල් අකුරු තුන තමයි අපි අරගෙන ESP කියලා නාමකරණය කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේකෙන් කිලෝ 25ක් හෝ 20ක් අතර ප්‍රමාණයක් අක්කරයකට දාගන්න කිව්වා. ඊට පස්සේ දෙවෙනි තුන්වෙනි පොහොර මුර වලට කිලෝ 5ක් හෝ 10ක් අතර ප්‍රමාණයක් කවලම් කරගන්න කියලා කිව්වා. එතකොට ඒකත් එක්කම ඔබතුමාගේ යූරියා භාවිතය සාමාන්‍ය වෙනදා කරපුවාට වැඩිය මොන වගේ ප්‍රමාණයකින් අඩු කරගන්න පුළුවන් වුණාද ගොවියෙක් විදියට? ඇත්තටම මම වෙන කන්නවල යූරියා හොඳ මම අක්කර දෙකයි වැඩ කරන්නේ. ඒ අක්කර දෙකට යූරියා හොඳ 5ක් විතර මම මේ පාවිච්චි කරනවා. මේ ඉතරේ ඉතාමත් අඩු ප්‍රමාණයක්. මම මේ රතුකොඩු ඒ කීප ප්‍රමාණය පාවිච්චි කරා වෙන පාවිච්චි කරන ප්‍රමාණයට ඒ අඩුවෙන් තමයි පාවිච්චි කරේ. යූරියා නම් ඈහෙන ප්‍රමාණයක් අඩුවෙන් තමයි මේකේ පාවිච්චි කරේ. මට දීපු chart එක අනුව තමයි මම පාවිච්චි කරේ. ඊට අමතරව එක ඇටයක්වත් වැඩිපුර දැම්මේ නැහැ. 1 කිලෝ ගන්න මම මේ මැනලා ඒ ක්‍රමයට තමයි මම අක්කර දෙකට භාවිතා කරේ. හරි. එතකොට ගිය කන්නට එහෙම නැත්නම් පෙර කන්න වලට සාපේක්ෂව ඔබතුමාගේ අර යෙදවුම් වලට ගිය පිරිවැය. ඒ කියන්නේ පොහොර හෝ බෙහෙත් කෘමිනාශක මේවට ගිය වියදම ඔබතුමාට අඩු වුණාද? එහෙම නැත්නම් සමාන වුණාද? එහෙම නැත්නම් වැඩි වුණාද? දැන් පොහොර බෙහෙත් වලට ගොඩාක්ම අඩු වුණා. ඒ වගේම තමයි කෘමිනාශක වලට මට ඒ දීපු ඒ දියර පොහොර එකත් එක්ක ඒකත් මම අවස්ථා දෙකකදී යෙදුවා. මේ ඒ වුණාට මම මේතර කෘමිනාශක මුකුත්ම වෙන මේ ගෙවුවේ නැහැ. නමුත් මේ සමහර අය බලලා කිව්වා මේවා ගන්න. නමුත් මට ඒ ලැබිච්ච උපදෙස් අනුව මම කිසිම දෙයක් ගෙවුනේ ඒවට කිසිම විදමක් මම කරේ නැහැ. ඒක ඔබතුමාගේ නිෂ්පාදන පිරිවැයට ලොකු රුකුලක් වෙනවා. ඒක කියන්නේ එක වී කිලෝ එකක් හදන්න යන පිරිවැය පුළුවන් තරම් අවම පරාසයක අපි තියාගන්න තමයි මේ වැඩසටහන තුළ උත්සාහ කරන්නේ. එතනදී රෝග හා පලිබෝධ ඒ වගේම දිලීර හානි මේ සියල්ලක්ම පාලනය කරගන්න පුළුවන් ගහිර ප්‍රතිශක්තිකරණ හැකියාව වඩව ගත්තොත්. එතකොට මේ ක්‍රමවේදය තුළ ඔබතුමාට පැහැදිලි අත්දැකීම් ටිකක් තියෙනවා. ඒ වගේම මේ අපි දැන් මුලින් ශේෂ්ඨයට එනකොට දැක්ක දේ තමයි මේකේ වල්වී ප්‍රභේද ටිකක් තියෙනවා. අපි මේකටත් උත්තරයක් ලබන කන්න වෙනකොට දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේකෙදී වල් වී වල තියෙන මේ පරෝහණ හැකියාව පුළුවන් දුරට අඩපණ කරගන්න ක්‍රමවේදයක් විදිහට මේක අපි හඳුන්වලා දෙනවා. ඒකත් එක්ක බලමු අපි වල් වී පාලනයේට මේක සාර්ථක පියවරක් විදිහට ඔබතුමාලට හඳුන්වලා දෙන්න. ඒ වගේම සාමාන්‍ය ඔබතුමා මේ මෙතන අක්කර කීයක් වගේ තියෙනවද ප්‍රදීප් මහත්මයා? අක්කර දෙකක් තමයි මම වැඩ කරන්නේ. හරි. මේ අක්කර දෙකේ ඔබතුමා සාමාන්‍යයෙන් දල වශයෙන් වෙනද ගන්න අස්වැන්න කිලෝ කීයක් වගේද? කවර කීයක් වගේද? මතක හැටියට? කිලෝ ගන්න වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් කවර 70ත් 80ත් අතර වගේ ප්‍රමාණයක් තමයි ගන්නෙ. එතකොට මේ සැරේ ගොයන් ටික කපලා ඔබතුමා බලන්න මේකේ තියෙන බර ප්‍රමාණය. හරි. වී වල බර බලන්න මේකේ. මේ බර ප්‍රමාණය බලලි වරලා අපිට කියන්න කොයිතරම් වෙනසක් ඔබතුමාගේ කුඹුරේ වෙන කන්න වලට සාපේක්ෂව තිබුණාද කියලා. ඒ වගේම ඉදිරි කන්නේදී අපි මේ වැඩසටහන තවදුරටත් ක්‍රියාත්මක කරනකොට පසේ පාංශු පෝෂකත්වයේ දියුණු කිරීමට අදාළ තව පියවර කීපයක් ඉදිරියට තබනවා. ඒතර ඒකත් එක්ක අපි කන්න 6ක් ඒ ක්‍රමවේදයේ ප්‍රැක්ටිස් කරමින් අභ්‍යාස කරමින් ඉදිරියට යනවා. මේ ඉදිරියට යෑමේදී අපි බලමු මේ පළවෙනි කන්නේ අපි ගත්ත අස්වැන්න ක්‍රමානුකූලව කිලෝ 4000ක 5000ක පරාසයකට
අරන් එන වැඩපිළිවෙල මොනතරම් සාර්ථක වැඩපිළිවෙලක් වෙයිද කියලා. ඒකට ඒකත් එක්ක අපි ඔබතුමාගෙන් ඉල්ලනවා මේ වගේ පරිසර හිතකාමී ක්‍රමවේද වල තියෙන සාර්ථකත්වය අත්විඳින ගමන් ඒක ඔබතුමාත් එක්ක ආශ්‍රය කරන සහෝදර ගොවි මහත්මීන්ට මේ පණිවිඩේ හැකිතරම් ප්‍රමාණයක් ගෙනියන්න කියන ඉල්ලීම කරමින් අපි ඔබතුමාට ආයතනයක් විදියට ස්තුතිය පුද කරන ඔබතුමාගේ කාලය වැය කරලා මේ විදිහට අපිත් එක්ක යම් අදහස් ටිකක් හෝමාරු කරගන්න සම්බන්ධ වීම ගැන. ගොඩක් ස්තුතියි. ඇත්තටම මමත් මේ හිතන්නේ මම මේ දකින සහ මට හම්බෙන හැම කෙනෙකුටම මම කියන්නේ මේ ඉකෝ ප්ලස් එකේ ක්‍රම අනුගමනය කරලා ඒ පොහොර භාවිතය කරන්න මොකද හේතුව මේ මම නම් එකකින් මාර තෘප්තියක් ලබනවා මේ ගොයම් ටික දැක්කහම මේ වී කරලා දැක්කහම එතකොට මගේ තියෙන අඩු ආර්ථික මේ මට්ටම අනුව මට අඩු පිළිවෙලක් කරන්න ඒක ගත්තහම මම මේ හැමෝටම දැනුවත් කරන්නේ මේ ක්‍රමවේදය කරන්න මේ අනිත් ඒ වයින් පොඩ්ඩක් මග අරින්න කියලා තමයි මම නම් කියන්නේ. ඒක මේ තෘප්තියක් මේ ඉතින් මේ අවස්ථාව ලබා දෙන්න මම ගොඩක් ස්තුතියි. හරි. එමනම් ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියි. නැවත වතාවක් අපි ඉදිරි වැඩසටහන් වලදී නැවත මේ විදිහටම මුණ ගැහෙන්න අපේක්ෂාවෙන් ඔබතුමාගෙන් සමුගන්නවා. සුබ දවසක්.